සුබ දවසක් කියනවා The Tour of Life YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ ඔක්කොටම මම අදත් අරගෙන ආව ඔයගලන්ට product review එකක් ඔයගලන්ට දැනටමත් පේන්න තියෙනවා BOYA by M1 DM dual mic එක. ඇත්තටම ඉස්සෙල්ලාම කියන්න ඕන මට මේ mic එක මිලදී ගන්න හේතු උනේ මගේ කලින් පාවිච්චි කරපු mic එක BOYA by M1 ඒක fake version එකක්. ඉතින් ටික දවසක් යනකොට ඒක වැඩ කරන්නේ නැතුව ගියා. ඒකින් තමයි මම මේ BOYA by M1 DM කියන dual mic එක මිලදී ගන්න හේතු උනේ. මම මේක මිලදී ගත්තේ 2022 9 වෙනි මාසයේ 23 වෙනිදා. ඒ වෙනකොට මේ ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක ඒ කියන්නේ ප්‍රයිස් එකත් එක සෑහෙන උඩට ගිහිල්ලා තිබුණා. මම මේක මිලදී ගත්තේ Majestic City එකේ තියෙන Heartbeat Electronics කියන ආයතනේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම බලන්න ඕන මේ වගේ ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්නකොට ඒක fake version එකක්ද original version එකක්ද කියලා. ඒක ඔයගොල්ලන්ගේ කාර්යය අනුව depend වෙනවා. ඔයගොල්ලන්ට fake version එක පාවිච්චි කරන්නත් පුළුවන්. මේ වගේ original version එක පාවිච්චි කරන්න පුළුවන්. මම ආයිත් කියනවා මගේ YouTube channel එක subscribe කරන්න. subscribe කරලා නැත්නම් subscribe button එක ඔබන්න bell icon එක click කරන්න. එතකොට මම දාන videos ඔයගලන්ට එසනින් බලාගෙන ඉන්න හැකියාව තියෙනවා. right අද මම කතා කරන්න යන්නේ BOYA by M1 DM mic එකේ unboxing එක ගැන. මම මේක unbox කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ කලින් කිව්වා වගේ මගේ fake mic එක BOYA by M1 fake version එකේ පොඩි comparison එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. අතන මේක ලොකු එකක් නෙමෙයි. මොකද මේ product දෙක models දෙකක් මේක by M1 DM එක by M1. ඒක තමයි මේක dual mic එක single mic. එතකොට මම කතා කරන්න බලාපොරොත්තු වෙන මොනවද මේ BOYA B1 M1 DM mic එකේ තියෙන features මොනවද? ඔයගලන්ට මේක මිලදී ගැනීමෙන් ලැබෙන වාසි මොනවද? ඒ වගේම විශේෂයෙන්ම fake version එක සහ original version එක හඳුනා ගන්න පුළුවන් ක්‍රම මොනවද කියලා මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව යන් වීඩියෝ එකට. ඒ වගේම කියන්න ඕන දැන් මම මේ කතා කරන්නේ මගේ iPhone 12 එහෙම නැත්නම් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන ෆෝන් එකේ mic එක. එතකොට මම තාම මේ product එක device වලට connect කරලා නැහැ. අපි බලමු connect කරලා කොහොමද මේ අලුත් product එකේ sound quality එක අපේ වැඩවලට කොහොමද ඒක යොදා ගන්න පුළුවන් කියලා අපි test කරලා බලමු. right අපි නම් මේ product එක unbox කරලා බලමු. මෙන්න මේ වගේ ලස්සන box එක තමයි මේ product එක එන්නේ. එතකොට මම ඒගොල්ලන්ට කිව්වා කලින් මෙතන fake version එක අඳුර ගන්න තියෙන එක ක්‍රමයක් තමයි මෙතන තියෙනවා sticker එකක්. ඒ sticker එක remove කරාට පස්සේ මේ වගේ QR code එකක් අපිට දැක් ගන්න පුළුවන්. ඒ QR code එක scan කරලා ඔයගලන්ට BOYA official site එකට ගිහිල්ලා මේ version එක fake එකක්ද original එකක්ද කියලා අඳුර ගන්න පුළුවන්. මම මේක test කළා කලින්ම. මම මේක ගන්න තැනදී මම product එක test කරලා තමයි ගත්තේ. එතකොට අපි බලමු මේ product එක unbox කරලා මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. right මම මෙහෙම box එක open කරගත්තා. අපි බලමු product එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. right ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් හැම product එකකම වගේ user manual එකක් මේ product එකෙත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා අපේ product එක pouch එකත් එක්ක. ඒ වගේම තියෙනවා warranty card එක. තවත් තියෙනවා qualified certificate එකක්. එච්චරයි box එකේ තියෙන්නේ. box එක මේ පැත්ත හරවලා බලමු. මේකේ තියෙනවා product එක පිළිබඳ පොඩි විස්තරයක්. හැම product එකකම මගේ box එකේ ගහලා තියෙනවා. ඉතින් මේ product එකේ තියෙනවා විස්තරයක්. අපි මේක ගැන මෙතනදී කතා කරන්නේ නැහැ. අපි මේ වීඩියෝ එක කරගෙන යන ගමන් කතා කරමු. මේකේ ගොඩක් වෙලාවට මේ box එකේ සඳහන් වෙන්නේ මේකේ product එකේ features මොනවද කියලා තමයි. අපි unbox කරගත්ත අපේ product එක. අපිට බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ BOYA dual mic එක තියෙනවා ලස්සන pouch එකක දාලා. අපි ඒක දැනට පැත්තකින් තියමු. ඒ වගේම තියෙනවා user manual එක. user manual එක ඕනම product එකක් එක්ක එනවා user manual එක. සමහර අය ඉතින් මේක අතරනම් විසි කරනවා. නමුත් එහෙම කරන්න එපා. මේක ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා. ඒක පොඩ්ඩක් කියවලා බලන්න. හැම product එකම මම recommend කරන්නේ user manual එක කියවන්න. සම්පූර්ණයෙන් නැතත් අවශ්‍ය දේවල් ටික කියවන්න. මේක තියෙනවා පින්තූර සහිතව විස්තර කරලා මේක මුලදී fix කරගන්නේ කොහොමද? ඊළඟට මේක පාවිච්චි කරන්නේ කොහොමද? විශේෂයෙන් මේක කොළ mic එකක් ඉඳ මේක රඳවන්න ඕන direction එක මොකද්ද? ඒ වගේ විස්තර ටිකක් මේ user manual එකේ දීලා තියෙනවා. ඊළඟට warranty card එක මම කලින් කිව්වා ඕනම product එකේ warranty card එකක් එනවා. මේ warranty card එක මෙන්න මේක BOYA qualified certificate එක. මෙන්න මේකත් original එහෙම නැත්නම් ඔයාලට fake එකෙන් original එක print කරලා අඳුර ගන්න තියෙන එක sign එකක්. එහෙනම් මේක ගැන සැලකිලිමත් වෙන්න ඔයගොල්ලෝ බලන්න. ඔයගොල්ලෝ ගන්න original BOYA mic එකේ මේ වගේ qualified certificate එකක් තියෙනවද කියලා. right අපි යමු එහෙනම් product එක review කරන්න. මම ඉස්සෙල්ලත් කිව්වා මේ වගේ ලස්සන pouch එක දාලා තමයි එන්නේ. මම තව දෙයක් කියන්නම්. fake mic එකේ එහෙම නැත්නම් fake product එකේ
මේ පවුච් එකේ තියෙන BOYA badge එක දකින්න ලැබෙන්නේ නැහැ. මේ තියෙන්නේ මගේ fake product එක. මම කලින් පාවිච්චි කරපු fake mic එකේ pouch එක. මේකේ සෑහෙන වෙනසක් තියෙනවා. මේ material එකේ ලොකු වෙනසක් තියෙනවා. මේ material එකයි මේ material එකයි ගත්තාම සෑහෙන වෙනසක් තියෙනවා. ඉතින් මේ fake mic නිෂ්පාදනය කරන කට්ටිය ගොඩක් ලං වෙන්න උත්සාහ කරාට මේ quality එක ඒගොල්ලන්ට දෙන්න බැරි වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් පැහැදිලිව මෙතන BOYA ලාංඡනයේ තියෙනවා නමත් එක්ක. ඒ වගේම මේ fake mic එකේ මෙහෙම එකක් බලා ගන්න අපිට ලැබෙන්නේ. අපි fake එක ගැන කතා කරමු. මම දැනට පොඩ්ඩක් පැත්තකින් තියෙනවා. මම අර පින්නන්න ගත්තේ මේ දෙකේ වෙනස මොකද්ද කියලා. හොඳයි එහෙනම් මේ product එක ගැන කතා කරද්දී මේකේ තියෙන features ගැන මම ඉස්සෙල්ලා කියන්නම්. මේකේ තියෙනවා dual mic design for two speakers. ඒ කියන්නේ mono mics දෙකක් තියෙනවා. ඔයගලන්ට stereo කරලා ගන්න පුළුවන් two speakers වලට. ඒ වගේම මේ product එක පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ගේ කැමරා එකට, GoPro කැමරා එකට, එහෙම නැත්නම් ඔයගලන්ගේ recording කරන කැමරා එකට, ඒ වගේම smartphone එකකට, computers වලට වගේ පාවිච්චි කරන්න පුළුවන් මේ mic එක. ඊළඟට මේක හදලා තියෙන ගොඩක් වෙලාවට ඒගොල්ලන් කියන්නේ මේක ideal කියලා interviews වලට, dialogue වලට, podcast වලට වගේම live streaming වලටත් මේක ඒගොල්ලෝ recommend කරලා තියෙනවා මේ BOYA dual mic එක. ඒ වගේම මේක omnidirection polar pattern එකක් තියෙන්නේ. omnidirection polar pattern එකක් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේන පින්තූරේ වගේ සම්පූර්ණ වටේම තියෙන sound එක මේකේ mic එකෙන් ගන්නවා. මම ඒක තව විස්තර කරන්නම් මේක ඇතුළට ගියාම. අපි product එක open කරලා බලමු. මේක ඇතුලේ අපිට මොනවද දීලා තියෙන්නේ කියලා. ගන්නවා ඉස්සෙල්ලා විදිහට මේ packet එක තුල අපිට බලා ගන්න පුළුවන්. මේකත් fake product එක සහ original product එක අඳුර ගන්න තියෙන එක sign එකක්. fake product එකේ මේ වගේ මට packet එකක දාලා හම්බුනේ නැහැ කිසි දෙයක්. pouch එක ඇතුලේ තමයි කොහොම දාලා තිබුණේ. අසන්ට packet කරලා මේක ඇවිල්ලා තියෙනවා. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම තියෙනවා 6.5mm jack එකක්. මේක මට කලින් fake version එකත් එක්ක හම්බුනේ නැහැ. නමුත් ඔරිජිනල් version එකේ 6.5mm jack එකක් තියෙනවා. ඒ වගේම LR44 බැටරි එක. මේ බැටරි එක ඔයගලන්ට ඕන වෙනවා. ඔයගලන්ගේ product එක කැමරා එකත් එක්ක use කරද්දී අනිවාර්යෙන් ඕන වෙනවා. මම ඒක කරන්නේ කොහොමද කියලා ඉස්සරහට කතා කරන්න. ඒ වගේම හම්බෙනවා මේ වගේ foam wind screen දෙකක් ඔයගලන්ගේ mics දෙකට. lapel clips එහෙම නැත්නම් කොළ clips හම්බෙනවා දෙකක්. ඒකත් ලස්සනට packet කරලා තියෙන්නේ. මේ ඔරිජිනල් එකේ විතරයි මෙහෙම එන්නේ. fake version එකේ මට මේ කිසි දෙයක් හම්බුන්නේ නැහැ. මම නැවත කියනවා ඔයගොල්ලෝ fake version එකට මං වගේම අහුවේ කියලා. right. අපි එහෙනම් යමු මේ පොඩ්ඩක් පැත්තකින් කියලා අපේ product එක එළියට ගන්න. cable length එක 4 meters. එතකොට ගොඩක් දිග cable එකක් අපිට මේ mic එකත් එක දීලා තියෙනවා. එතකොට අපිට පහසුයි අපේ කැමරා එකේ ඉඳලා අපි shoot එක කරන තැනට මේ cable එක දිග ගොඩක් වටිනවා අපේ shoot එක පහසුවෙන් කරගෙන යන්න. මේ තියෙන condenser එක ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ mic දෙක වෙන වෙනම. ඔයගොල්ලන්ට මේ mic දෙකෙන් වෙන් කරලා එහෙම නැත්නම් වෙන වෙනම රෙකෝඩ් කිරීමේ හැකියාවක් නැහැ. මේ mic දෙකම එකට තමයි ඔයගොල්ලන්ට voice එක එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ signal එක ඇතුළට දෙන්නේ. එතකොට මේ 3.5 jack එකක් දීලා තිනවා. 3.5 jack එකෙන් ඔයගොල්ලන්ට input එක දෙන්න වෙන්නේ. mic දෙකේම එකපාරට තමයි input එක ඔයගොල්ලන්ට ගන්න වෙන්නේ මේ BOYA M1 DM mic එකේ. එතකොට මෙතන switch එකක් තියෙනවා. මේ switch එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගොල්ලන් smartphone එක use කරනවා නම් මෙන්න මේ off කියන position එකට එහෙම නැත්නම් smartphone කියන position එකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන් කැමරා එක use කරනවා නම් අනිවාර්යයෙන්ම මේ බැටරිය use කරන්න වෙනවා. ඔයගොල්ලන්ට බැටරිය use කරලා කැමරා position එකට මෙන්න මේ වගේ දාලා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ recordings කරගන්න පුළුවන්. අපි බලමු බැටරිය දාන්න තියෙන්නේ කොතෙන්ද කියලා. මෙන්න මේ වගේ මේක මෙහෙම කරකවලා open කරගත්තට පස්සේ අපිට බැටරිය දාගන්න පුළුවන්. මෙන්න මේ ස්ථානයේ මේකේ පැහැදිලිව plus mark එක එහෙම නැත්නම් ධන ලකුණ දීලා තියෙනවා. ඔයගොල්ලන්ගේ බැටරියේ direction එක ඔයගොල්ලන්ට බලා ගන්න. බැටරිය place කරන්නේ කොහොමද කියලා බලා ගන්න. එතකොට බැටරිය මේ plus mark එක දීලා තියෙනවා. ඒ plus mark එක මෙන්න මේ plus mark එකේ පැත්තට මෙන්න මේ ආකාරයෙන් බැටරිය අතුල් කරගන්න ඕන. ඇත්තටම fake mic එකේ මෙච්චර අමාරු නෑ බැටරි එක දාන්න. නමුත් මේ original version එකේ බැටරිය පොඩ්ඩක් දාන්න අමාරුයි ගතියක් තියෙන එක තමයි මම මේකේ වැරද්දකට දැක්කේ. අපි බලමු කොහොමද මේ mic එක use කරන්න කියලා. එතකොට අපි ඉස්සෙල්ලාම කරන්නේ clips unlock කරගෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ trap එකෙත් මේගොල්ලෝ ඒගොල්ලන්ගේ ලාංඡනේ යොදලා තියෙනවා. මේක fake mic එකෙත් බලා ගන්න පුළුවන්. අපි මේක පොඩ්ඩක් පැත්තකට තියලා අපි යමු අපේ fake mic එක දිහාවට. මෙන්න මේක තමයි මගේ fake mic එක. මම ඉස්සෙල්ලා pouch එක පෙන්නුවා. අපි open කරලා බලමු මොන වගේද කියලා. fake mic එකයි original එකයි අතර වෙනස. මේ තමයි මම මෙච්චර කල් use කරපු fake version එක. මේක BOYA by M1 mic එක. මේක single එකක් සහ මම අලුතෙන් ගත්ත product එකේ වෙනස තමයි මේක single mic මේක double mic. මේක fake version එකේ ඔයගොල්ලන්ට පැහැදිලිව බලා ගන්න පුළුවන් මේ badges වල පවා පැහැදිලි වෙනසක් තියෙනවා. print එකේ පවා පැහැදිලි වෙනසක්
තියෙනවා බලා ගන්න පුළුවන්. එතකොට මේ ස්විච් එක මේ වගේ ස්මූත් නෑ. මේ ස්විච් එක වගේ ස්මූත් නෑ. මේකේ ස්විච් එක ඒ වගේ පැහැදිලි වෙනස්කම් ගොඩක් බලා ගන්න පුළුවන්. ඊළඟට කේබල් එක ඔයගලන්ට මෙහෙම ඇල්ලුවාම තේරෙනවා මේ කේබල් එක ගොඩක් ෆ්ලෙක්සිබිලිටි එකෙන් අඩුයි. ඩියුරබිලිටි එකෙන් අඩුයි කියලා ඔයගලන්ට අල්ලපු ගමන් තේරෙනවා. නමුත් මේ කේබල් එකේ එහෙම නැහැ. හොඳ ඩියුරබිලිටි එකක් තියෙනවා. හොඳ ඝනකම කේබල් එකක් ඔරිජිනල් වර්ෂන් එකත් එක්ක එනවා. එතකොට මේ මයික් එක මම ටික කාලයයි පාවිච්චි කරේ. ඒක වැඩ කරන්නේ නැතුව ගියා. ඒකින් තමයි මට මේ අලුත් මයික් එකට යන්න උනේ. ඒ නිසා මම අලුත් මයික් එකට යන්නේ එකේ මම හිතුවා ඩුවල් මයික් එකක් ගන්නවා කියලා. ඒකින් තමයි මම මේ ඩුවල් මයික් එකට ගියේ. අපි දැන් මේක අන්බොක්ස් කරගත්තා. අපේ මයික් එක එළියට ගත්තා. අපි දැන් මේක එක ඩිවයිස් වලට කනෙක්ට් කරලා බලමු ස්මාර්ට්ෆෝන් එකට. එතකොට iPad එකට කොහොමද මේකේ සවුන්ඩ්ස් එන්නේ කියලා. එහෙනම් අපි මේක දිග අරගෙන බලමු කොහොමද මේකේ සවුන්ඩ්ස් අපේ ඩිවයිස් එකට කනෙක්ට් කරලා කොහොමද මේකේ සවුන්ඩ්ස් ක්වොලිටි එක කියලා. මේ ආකාරයෙන් අපි දිග අරගෙන ඉස්සලම කරන්න ඕන ඔයගලන්ගේ වින් ස්ක්‍රීන් එක මේකට ඇතුළත් කරගන්න එක. ඒක බොහොම පහසුවෙන් කරගන්න පුළුවන්. වින් ස්ක්‍රීන් එක මෙහෙම දාගත්තට පස්සේ ඊළඟට ඔයගලන්ගේ ලේබල් ක්ලිප්ස් කොළ ක්ලිප්ස් කියලා කියනවා. මේක කොළ මයික් එකක් ඉඳලා පහසුවෙන් රඳවන්න පුළුවන් විදිහට තමයි මේ ක්ලිප්ස් ඔයගලන්ට පහසු ආකාරයකට කැමති ඩයිරෙක්ෂන් එකකට කැමති පැත්තකට මේ වගේ මේකට ඇතුළත් කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම මේ මයික් එක මගේ ස්මාර්ට්ෆෝන් එකට කනෙක්ට් කරන්න යන්නේ. ඔයගලන්ට පුළුවන් මේකෙන් Android phone එකක් නම් Play Store හරහා එහෙම නැත්නම් iPhone එකක් නම් Apple Store හරහා මෙන්න මේ BOYA Sound app එක download කරගන්න. ඒක download කරගෙන ඒක හරහා recordings කරනවා නම් අපිට ගොඩක් පහසුකම් දීලා තියෙනවා මේ මයික් එකේ. අපි බලමු මේකේ sound quality කොහොමද කියලා. හොඳයි දැන් මම කතා කරන්නේ BOYA M1 DM මයික්‍රොෆෝන් එකෙන්. මේ ට්‍රැක් එක මම මෙහෙමම වීඩියෝ එකට යොදන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා අපිට චෙක් කරගන්න පුළුවන්. සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා මේ BOYA by M1 DM මයික් එකේ අපිට බලා ගන්න පුළුවන් මේ BOYA by M1 DM මයික් එකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද කියලා අපිට ඇහෙන්නේ කොහොමද කියලා එක එක දුරවල් වල තියලා අපිට කතා කරලා ටෙස්ට් කරගන්න පුළුවන් මයික් එක කොහොමද මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කියලා. මම හිතන්නේ වෙනසක් තියෙනවා. ලොකු වෙනසක් තියෙනවා මගේ ෆේක් වර්ෂන් එක. මගේ ෆේක් වර්ෂන් එකෙන් කරපු වීඩියෝස් ඔයගොල්ලන්ට මගේ channel එකේ බලා ගන්න පුළුවන්. ගිහලා බලන්න ඒවා සහ මේක අතර තියෙන සවුන්ඩ් ක්වොලිටි එකේ වෙනස ගැන. හොඳයි අද අපි කතා කරේ BOYA by M1 DM dual omnidirectional live microphone එක ගැන. මේ ගැන ඔයගොල්ලන්ගේ අදහස් පළයා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඔයගොල්ලන්ට මට කියන්න දෙයක් තියෙනවා නම් තව ප්‍රශ්න තියෙනවා නම් කතා කරලා මගෙන් අහන්න පුළුවන්. පළයා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම හැම ප්‍රශ්නයකටම උත්තර දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ මයික් එක මම තාම ගොඩක් දවස් පාවිච්චි කරේ නැහැ. මේ අන්බොක්සින් එක කළා විතරයි. මේ පළවෙනි පාර පාවිච්චි කරන. අපි තව ටික දවසක් පාවිච්චි කරලා මේකේ හොඳ නරක බලමු. ඉස්සරහට මගේ වීඩියෝස් වල සවුන්ඩ් ක්වොලිටි එක වැඩි වෙනවා නම් මම යූස් කරන්නේ BOYA by M1 DM කියන මයික් එක. එහෙනම් යාළුවනේ එකතු වුණු ඔයගොල්ලෝ ඔක්කොටම බොහොම ස්තුතියි. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එකතු වෙන්න The Tour of Life YouTube channel එකත් එක්ක subscribe කරන්න, bell icon එක click කරන්න. එහෙනම් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. ඔබට සුබ දවසක්.